나는 무슨 얘기를 해! 매매! 소길이! 소길이! 길이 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 그놈의 남유귀신 소길이! 소길이! 쉿! 오늘의 남유귀신 애나와서 아줌마한테야! 그건 위에 딸바네 네네네 애서 아줌마한테야 국내에서 일비래 어 유니폼! Nayuga udah ada bedinda, pinan pulang hilang nona ini mah,
බොන්නව දවල් වෙදෙනව නම් පියා වණ්ඩ පුළුවන් වෙලා තින්න උනද කියලා. අයිසිමි තමසේ පන්ටි දනම වෙයි මොලේ. ගන්නව. කවුල? ඒ තන බලය. නැදද? තමසේ දැනගන්නවා. නාවික හමුදාවට වැදෙනව නම් අනිවාර්යයෙන්ම පිනන්න පුළුවන් වෙන්න ඕනි. වා. සායිල් කතාවර කිව්වේ ඔය කතාව ඈ මාන්තෝරගෙන් ෆිල් මඩ ගඳ වැගලිකුවා බටවදර වරන් දුනා හරි මං ගත්තා ළඟවදු විච බුදුන දුන්නේ අරුවසේ කෙනේම එතනම එතනම ඔබ දිනේද පපි දරන Yeah.